මචං පොඩ්ඩක් කට වහන් ඉඳන්කෝ. මට මේක කරන්න දීලා. Stop stop. Look at this. අවුරුද්දට බඩු වැඩි වුණ අයටයි බොරුවට බඩු වගේ රඟන අයටයි වෙරි බහින්න සුපිරි අමෘතයක් හදාන්. එහෙනම් අපි හදමුද මචං? හදමු මචං. යාළුවනේ අද වැඩේට අපිට ඕන කරනවා ඇඹුල් දොඩම්, ඉඟුරු කෑල්ලක්, ගම්මිරිස්, ඒ වගේම ලුණු, කවුරුත් දන්න ක්ෂණිකව වෙරි බස්සන පේරකොළ. අවසානට අපිට ඕන කරනවා සුපිරිම සුපිරි ටොප් වතුර. මුලින්ම අපි ඇඹුල් දොඩම් මිරිකගෙන ඉෂ ගන්න ඕනේ. මේක මිරික කරද්දි හොඳට මිරික ගන්න, මිරිකන්න මිරිකන්න තමයි පදම් වෙලා එන්නේ. ඒ මේ ඔබට මොකද වෙලා තියෙන්නේ? කිරිපණුවෙක් වගේ දඟලන්නේ. නිකන් සවුරක් ගහන් මණ්ඩලේම මොකද කැරකෙනවා වගේ මචං. යාළුවනේ අරුවට බඩු වැඩි වෙලා නිසා අපි මේක ඉක්මනින් හදාගමු. අපි දැන් මේකට වතුර දාගමු. දැන් අපි මේකට ඉඟුරු කෑල්ලක් තලලා දාගන්න ඕනේ. ඔයාලා දන්නවනේ ඉතින් තලන්න ඕනේ කොහොමද කියලා. මේවා නම් පට්ටම ඉඟුරු. දළුම දලු පේරකොළ දෙක තුනකුත් තලලා දාගන්න අමතක කරන්න එපා. අපි දැන් මේකේ රස වැඩි කරගන්න ලුණු ටිකක් එකතු කරගමු. මේ තමයි බඩු වැඩි වෙච්ච අයට බඩු බස්ස ගන්න දෙන සුපිරිම සුපිරි අමෘතය. මේක අරුවට දීලා ටෙස්ට් කරන්න කලින් ඔයාගේ බඩු වැඩි වෙච්ච යාළුවන්ව මේ වීඩියෝ එකට මෙන්ෂන් කරන්න අමතක කරන්න එපා. මූ එක හුස්මට මේක ගහනවා මුට ගේමක් ඇත්තෙම නෑ. ටොප් බඩු නේද මචං? ටොප් බඩු මචං.